ඉදිරි දින දෙක ඇතුළතදී සතිගරු ජනාධිපතිතුමා විසින් තවදුරටත් ඔක්තෝබර් වල පළවෙනිදාන් පස්සේ විවෘත කළ යුතුද රට නැත්නම් තවදුරටත් පවත්වාගෙන යන්නද තීරණය ඊළඟ දින දෙක තුළදී අනිවාර්යයෙන්ම දැනුම් දීමට කටයුතු කරන ලබනවා. ඒ කෙසේ වෙතත් සතිගරු ජනාධිපතිතුමා මීට දින දෙකට ප්‍රථම ලබා දුන් උපදෙස් වලට අනුව උපදෙස් ලබා දීලා තිබෙන්නේ මෙසේ රට විවෘත කරන අවස්ථාවකදී අපි මොන ආකාරයෙන්ද රට විවෘත කරලා රට පවත්වාගෙන යා යුත්තේ කියලා. ඒ නිසා සෞඛ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල් වරයාට මේ වෙනිදාත් උපදෙස් ලබා දීලා තිබෙනවා. සෞඛ්‍ය ආකාරයෙන් සෞඛ්‍ය කරුණු සම්බන්ධයෙන් ඒ ලබා දිය යුතු උපදෙස් මාලාව සකස් කර ගැනීමට ඒ වගේම විශේෂයෙන්ම ප්‍රවාහන ශාස්ත්‍රය සහ අනිකුත් ආයතන පවත්වාගෙන යන ක්‍රමවේදයන් පිළිබඳවත් සාකච්ඡා කළා. ඒ පිළිබඳව මේ වන විටත් විශේෂයෙන්ම එයා අමාත්‍යංශවලට දැනුම් දීලා තිබෙනවා. ඒ සම්බන්ධව සකස් කළ යුතු පිළිපද යුතු උපදේශ මාලාව සකස් කර ගැනීමට අපි රටේ ජනතාව වශයෙන් සෑම පුද්ගලයෙක්ම රට විවෘත කර පසු මොන ආකාරයෙන්ද හැසිරිය යුත්තේ කියන පිළිබඳව හොඳ දැනුමක් අපි රටේ ජනතාවට තිබෙනවා. අලුතින් නැවත මෙය මතක් කර දීමට අවශ්‍යතාවයක් නැහැ. රටේ ජනතාවගේ කැපකිරීම මත පමණක් අපිට මේ තත්ත්වය මේ ආකාරයෙන් ඩෙල්ටා ප්‍රභේදය හමුවේ පවා පාලනය කර ගැනීමට හැකියාව ලැබුණා. ඉතින් ඒකින්ද අපි බලාපොරොත්තු වෙනවා අපේ ජනතාව මේ සඳහා ඉතාමත්ම බුද්ධිමත්ව ක්‍රියා කරමින් එළමෙන ඔක්තෝබර් මාසයේදී මේ සෞඛ්‍ය පුරුදු වලට අනුගත වෙමින් තවදුරටත් මේ පාලනය කරගත්ත කොවිඩ් තත්ත්වය වර්ධනය නොකර මේ පාලනය කරගෙන රට ඉදිරියට අරන් යන්න රටේ ජනතාව සහයෝගය ලබා දෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා.